සර් මම අද හවස හාෆ් ඩේ ලීව් එකක් ඇප්ලයි කරන්න කියලා. අද හවස? ආ නෑ සර් ඉතින් හෙට ඡන්දෙනේ. ඡන්දෙට හෙට නිවාඩුනේ. මම සර් මෙහෙ කොළඹ හිටියට සර් මගේ ඡන්දෙ තියෙන සර් ගමේ මං ඉතින් ඩොටේ මිනිහනේ. සිස්ටම් එකෙන් දාන්නකෝ මං ඇප්‍රූව් කරන්න. කොහොමද ඉතින් ගමේ ඡන්ද හැසිරීම? සර් මම සරල විග්‍රහයක් මගින් අපේ ගමේ දේශපාලනික බල තුලනය වීම ගැන පොඩි අදහසක් දෙන්නම්. අපේ ගමේ සර් කාලෙන් කාලට විවිධාකාරයේ පක්ෂ විසින් බලය තහවුරු කරගෙන තියෙනවා. නමුත් සර් ඔය කිසිම පක්ෂයක් විසින් අපේ ගමට කරපු සේවාවක් නෑ. සර්ට කියන්න අපේ ගමටම තියෙන සර් කනිෂ්ඨ විද්‍යාල එකයි. කනිෂ්ඨ විද්‍යාල එකයි. කනිෂ්ඨ විද්‍යාල කියන්නේ එකයි. කනිෂ්ඨ විද්‍යාල කීයද? එකයි. ඊ එකයි තමයි. සර් කොහොමද ඒක දන්නේ? අපේ ගමේද? උඹට හාල්ද බං? කොහොම හරි අපේ ගමේට සර් පානීය ජලය නෑ. ඊළඟට තෙකලා විදුලිය නෑ. ගමට පිට්ටනියක් නෑ. කොටින්ම කියනවා මරණ ආධාර සමිතියක්වත් නෑ. ඊළඟට පානීය ජලය නෑ කියන්නේ. ඊ ඇත්ත කියන්නේ සර් අපේ ගමේද? නෑ හරියට කියනවනේ. කතාව කියපන්. ඔව් කොහොමින් හරි සර් අපේ ගමේ සර් මොනයම් ආකාරයේ හෝ දේශපාලනික බල තුලනය වීමක් සිදු වුණත් කිසිදු ආකාරයකින් සර් අපේ ගම්වැසියන්ට කිසිදු සහනයක් ලැබිලා නෑ. ඉතින් මේකත් එක්ක සර් අපේ ගමේ ඉන්න මිනිස්සු ඔක්කොම සැහැණ කලකිරීමකින් තමයි සර් දේශපාලනික වාතාවරණය යටතේ ජීවත් වෙන්නේ. ඉතින් සර් මේකත් එක්ක අපේ ගමේ ඉන්න හැමෝම තීරණය කළා ඉතින් මේ පාර ගිහිල්ලා කාටවත් කතරේ ගහන්නේ නෑ කියලා. ඒ වුණාට කොලේ කපනවට වඩා කාට හරි දුන්න නම් තමයි හොඳ. පිස්සුද සර්? ඕකුන්ට කතරේ ගහන්න මම යයි ඡන්ද පොළට. අපිට සර් කරන දෙයක් නැතුව මොන මගුලට සර් මේ ඡන්ද දෙන්න යන්නේ? තමුසේ එතකොට ඡන්ද පොළටවත් යන්නේ නැද්ද? නෑ නෑ මම නම් යන්නේ නෑ. මම ඡන්ද දාන්නේ නෑ. එහෙනම් මොන මගුලටද යකෝ අද හාෆ් ඩේ එක? අම්මට කුඩු. ඔව් සර් ඡන්දේ දාන්නේ නැති එක්කෙනෙක් ඉන්නවා මං එහෙම වුණොත් එයාව හෙට තියාගන්නම්. ඈ? අමතක වෙලා කියුණා නේද? මොකක් අමතක කරගත්තා? දරාස් 11 11 සේල් එක නම් අමතක කරගන්න එපා. තව දවස් 3යි තියෙන්නේ. නොවැම්බර් 17 න් ඉවරයි. සමහර ප්‍රොඩක්ට්ස් වලට 90ක් දක්වා වට්ටම්. අනිත් විශේෂම දේ තමයි ෆ්‍රී ඩෙලිවරි. මිලියන 150ක් දක්වා වවුචර්ස් වලින් පර්චේස් කරන්නත් පුළුවන්. තවත් එකී මෙකී නොකී ඔෆර් සෑහෙන්න තියෙනවා. ඉතින් දරාස් ඇප් එකට හරි වෙබ්සයිට් එකෙන් හරි ගිහිල්ලා ඔෆර්ස් වල කිමි දෙන්නයි තියෙන්නේ.